විදුලි බිල අඩු වෙනවා. විදුලි බිල අඩු වෙනවා. පන්සල් වලට දෙන බිලත් අඩු වෙනවා. විදුලි බිල විතරක් නෙමෙයි. තෙල් බිලත් අඩු වෙයි. භාණ්ඩ බිලත් අඩු වෙයි. රට දැන් යම්කිසි මට්ටමකට ඉහළට එමින් පවතිනවා. ඉතින් ඒක පිළිබඳව හුඟා කනගාටු වෙන කට්ටියකුත් ඉන්නවා රටේ. වැඩි වෙනවා නම් සතුරු වෙනවා, අඩු වෙනවා නම් කනගාටු වෙනවා. හැබැයි අපි සතුරු වෙනවා ජනතාව වෙනුවෙන්. විදුලි බිලත් අඩු වෙයි, තෙල් බිලත් අඩු වෙයි, බඩු බිලත් අඩු වෙයි. සිංහල අවුරුදු වෙනකොට හොඳ තත්ත්වයකට රට පත් වෙනවා කියන එක මම වාග් කියමින් තුව කියනවා. ඒ කියන්නේ ඉස්සරහට පන්සල් යන වාතාවරණය හදාගන්නත් එපා. ඒකින්ද පොඩ්ඩක් එහෙම. කොහෙද? ඉස්සරහට පන්සල් යන වාතාවරණය හදාගන්න ඕන ඉඳලා තමයි කියලා. පන්සල් යන්න. ඔව්. පන්සල් යන්න. නෑ නෑ ඉතින් එහෙම ගන්නේ රටේ අර්බුදයක් තියෙනවානේ. ආර්ථික අර්බුදේ ආර්ථික අර්බුදයට මූණ දීලා ඒකෙන් ගොඩ එනවා ඉතින් ඒකයි. වෙන හේතුවක් නෙමෙයි. ඒක කවුරුත් දන්නවා. පන්සලේ හාමුදුරුවෝ දන්නවා, රටවැසියෝ දන්නවා.